වැලන්ටයින් ඉවර වෙලා දැන් මොකක්ද වෙන්නේ? දැන් ඔන්න 2025 සිංහල හින්දු අලුත් අවුරුද්ද එන්නයි හදන්නේ. ඉතින් අපි මේ අලුත් අවුරුද්දට මොනවද ඔයාලා වෙනුවෙන් ගෙනාවේ කියලා බලන්න ලෑස්තිද? වෙනද වගේම සිංහල අලුත් අවුරුද්දට කැවිලි පාර්සලේ නම් ලෑස්ති. ඒ පැකේජ් ටික ඉක්මනටම අරන් එන්නම්. ඒ වගේම චොක්ලට් දාපු, එතකොට ගෙදරට අවශ්‍ය කරන නට්ස් වර්ග, ප්‍රින්ගල්ස්, නෙස්කැෆේ ඒ වගේ ෆොරින් අයිටම් දාපු හැම්පර් එකක් එහෙම ගෙදරට ලැබුණොත් හොඳයි නේද? ඉතින් අපි ඒ වගේ පාර්සල් ටිකකුත් මේ සැරේ ලෑස්ති කරන ගමන් ඇඳුමුත් ලෑස්ති. මේ වගේ මේ දවස්වල ට්‍රෙන්ඩින් යන ඇඳුම් මේ වගේ ඩිසයින් ගොඩාක් තියෙනවා. මං ඒව වෙන වෙනම පේජ් එකේ දාන්නම්. එතකොට ගෑනු ළමයින්ට විතරයිද ඇඳුම්? නෑ නෑ. එයාලටත් තියෙනවා. අම්මලා තාත්තලාට නැද්ද? අනිවාර්යෙන් අවුරුද්දට අම්මටයි තාත්තටයි ඇඳුමක් අරන් දෙන්නම එපැයි. එතකොට එයාලට ගෙදරට අඳින්න ඇඳුම් ඔයාලට ඔයාලගේ අවශ්‍යතාවය අනුව මට මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩර් එක දාගන්න පුළුවන්. අම්මටද තාත්තටද කාටද ඕනේ කියලා, එයාලගේ සයිස් කියලා අපි ඒ විදිහට ඒ බඩු ටික ලෑස්ති කරගමු. කැවිලි ටිකත් අපෙන් යද්දි, රෙදි ටිකත් අපෙන් යද්දි අනිත් දේවල් වෙන වෙන තැන් වලින් හොයන්න වෙයිද? නෑ නෑ. මේ සැරේ ඔක්කොම එක සැරේ අපෙන්ම ගන්න පුළුවන්.